සුබ දවසක් JC Electronics YouTube නාලිකාවට සැපමිනි ඔබ සියලු දෙනා වෙනදා වගේ ආදරයෙන් පිළිගන්න. ඉතින් අද සුපුරුදු පරිදි තවත් එක් ප්‍රයෝජනවත් වීඩියෝ එකක් ඔබ වෙත ගේන්න අදහස් කරා. ඉතින් ඔයගොල්ලෝ තාම JC Electronics නාලිකාව subscribe කරලා නැත්නම් දැම්ම ඔයගොල්ලෝ කැමති නම් දැම්ම subscribe කරලා like එකක් සමගින් bell icon එකත් ඔබලා මේ වගේ වීඩියෝ ළඟටම ගෙන්න ගන්න. හරි. ඉතින් අපි තවත් වෙලා ගන්න නැතුව වීඩියෝ එකට යමු. Hi guys, welcome to JC Electronics YouTube channel. So today, as usual, I meant to bring another useful video to you. So friends, if you haven't subscribed to the JC Electronics channel yet, please subscribe now and hit the bell icon along with a like on this video. Okay friends, so without further ado, let's get to the video. Hari. ඉතින් ඔයගොල්ලෝ දන්නවා අද වීඩියෝ එකෙනුත් මම අරගෙන එන්න අදහස් කරේ මේ ZK PP2K කියන PWM controller මේ generator එක සහ pulse generator එක ගැන වීඩියෝ. ඉතින් මම මේකට කලින් මේක මේ වීඩියෝ එකක් කරා. ඒක ඇවිල්ලා PWM mode එක කියන්නේ pulse with modulation mode එක ගැන විස්තර කරලා මේ motor එක සහ මේ light bulb එකක් කොහොමද වැඩ කරන්නේ කියලා මම ඔයගොල්ලන්ට ඒක demonstrate කරලා පෙන්නුවා. ඒක part 1 එකකින්. ඉතින් ඕගොල්ලෝ ඒක බලපු නැති කට්ටිය ඉන්නවා නම් මම යෝජනා කරනවා කරුණාකරලා ඒක බලන්න. එතකොට මේක ගැන සම්පූර්ණ අදහසක් ගන්න පුළුවන්. ඉතින් මම පල්ලෙහා මේ description එකේ link එක දාන්නම්. ඉතින් ඕගොල්ලෝ ගිහිල්ලා මේ පළවෙනි කොටස බලුවොත් ඕගොල්ලන්ට මේක ගැන සම්පූර්ණ අදහසක් ගන්න පුළුවන්. හරි. ඉතින් මම ගිය වීඩියෝවේ මේ කියපු පරිදි අද මම ඔයගොල්ලන්ට වෙන්නන්න හදන්නේ කොහොමද මේ pulse mode එක වැඩ කරන්නේ කියලා. දැන් pulse mode එක වැඩ කරන්නේ මේක මේ සාමාන්‍යයෙන් අපි මේක ගලවමු. හරි remote එක ගලවුවා. මෙන්න මේ set button එක අපි එහෙම තප්පර 6ක් අල්ලන් හිටියාම මේ තියෙන්නේ ඔයගොල්ලන්ට පේනවා ඇති මේ තියෙන්නේ PWM mode එක. මේක ගැන සම්පූර්ණම විස්තරයක් මම මේකට කලින් කරපු වීඩියෝ එකේ කියන්නේ part 1 එක පළවෙනි කොටසේ මම කරලා තිනවා. ඉතින් මම යෝජනා කරනවා නැවතවතාවක් ඒක ගිහිල්ලා බලන්න. නැත්තම් සාමාන්‍යයෙන් අලුතෙන්ම මේක බලන කෙනෙක් නම් මේක ගැන පොඩ්ඩක් confuse වෙයි. ඉතින් කරුණාකරලා ඒක බලන්න කියලා මම යෝජනා කරනවා. ඉතින් ඉන්න මේක දැන් 1 GHz වලට දාගෙන ඉමු අපි. හරි. ගිය වීඩියෝ එකේ මම සඳහන් කරපු පරිදි මේ ඇවිල්ලා PWM mode එක. මේක ඇවිල්ලා කෙටියෙන් කිව්වොත් මේක ඇවිල්ලා මෙතන උඩ තියෙන්නේ frequency එක, යට තියෙන duty cycle එක. frequency එක plus minus මෙන්න මෙතනින් තද කරපුවම ඔයගොල්ලන්ට පේනවා ඇති hertz වලින් වැඩි වෙනවා. මෙතනින් අඩු වෙනවා. duty cycle එක 150 තියෙන්නේ. ඕනනම් වැඩි කරාම මෙහෙම වැඩි වෙනවා. අඩු කරාම ඒක අඩු වෙනවා. මේක ඇවිල්ලා PWM mode එක. හරි. මේක තමයි මේක ගැන සම්පූර්ණ විස්තරයක් තමයි මම ගිය වීඩියෝ එකේ පළවෙනි කොටසේ කරේ. හරි. ඒ වගේම මේ සෙට් එක මෙහෙම අල්ලන් හිටියම මේ තප්පර 6ක්. ඔන්න බලන්න. දැන් ආවේ ඔයගලන්ට මේ pulse mode එක. pulse generator එක වැඩ කරන විදිය තමයි මේක. මේ දැන් මේක switch වුණා pulse generator එකට. මේකත් අර වගේමයි මෙතනින් on off කරන්න පුළුවන්. එතකොට මේ pulse වල මේ උඩ තියෙන්නේ pulse positive එක. ඒ කියන්නේ plus එක. plus එක කියන්නේ මේකේ සම්පූර්ණ පෙන්වන්නේ seconds. මේ ඇවිල්ලා millisecond 500යි. millisecond 500යි. යට තියෙන්නේ කාලය. ඒ කියන්නේ time එක milliseconds. මෙතන තියෙන්නේ seconds 3ක්. seconds 3ක් කියන්නේ 1 2 3. seconds 3ක්. මේ උඩ තියෙන්නේ මේ මිලිසෙකන්ඩ් 500ක්. ඒකත් අපිට වෙනස් කරන්න පුළුවන්. අඩු කරන්නේ මෙන්න මෙතනින් අපිට නෑ මේක නෙවෙයි. මෙන්න මේකේ
අපිට ඕනම් මේක වැඩි කරන්න පුළුවන්. අපි second 1 second දාමු. ඔන්න එතකොට on time එක pulse positive pulse on time එක තප්පරයයි කියන්නේ 1 second. pulse off time එක 3 seconds. ඒ කියන්නේ තප්පර 3යි. ආයිත් මේක දෙකක් ඒ කියන්නේ තප්පර දෙකක් අල්ලගෙන හිටියාම මෙතන තියෙනවා මේ යට තියෙන්නේ ඒ දැන් අපි කියමු off on කියන එක කීපාරක් කන්ටිනියු කරන්න ඕනේ. අපි හිතමු මේ මෝටරේට මම දෙනවා මේක තප්පරයක් on වෙන්න ඕන, තප්පර 3ක් off වෙන්න ඕන. ඒ වගේ මේ ෆ්‍රීකවන්සි එක කීපාරක් ඕනද? වාර කොපමණ වලද කියලා සෙට් කරන එක තමයි තියෙන්නේ මෙතන. මේකේ මම කියලා දෙනවා මෙතනින් මේ සෙට් කරලා දෙනවා 10 පාරක් කියන එක. මේකත් මෙන්න මේකෙන් වැඩි මේ අඩු කරන දැන් ඔන්න 10 පාරක්. මේ උඩ තියෙන්නේ ඩිලේ ටයිම් එක. අපි කියන්නේ දැන් මෙතන ඇවිල්ලා මිලි ඇම්පියර් 500යි. එහෙනම් අපි මේකත් අපි වැඩි කරොත් එහෙම අපි දාමු තප්පර දෙකක්. ඔන්න තප්පර දෙකයි. ඒක මම මේ දාලම පෙන්නන්නම් ඔයගලන්ට. එතකොට හොඳ මේ අයිඩියා එකක් ගන්න පුළුවන්. ඒක පොඩ්ඩක් ඔබාගෙන හිටියොත් යනවා කඩාගෙන. මේ හිමීට කරන්න ඕන. ඉතින් සමා වෙන්න මේකට ටිකක් වෙලා යනවා. අපි මේක දාමු 2 seconds දාමු. ගැන තප්පර දෙකක්. ඔන්න තප්පර දෙකක්. මේ යට තියෙන්නේ කොපමණ වාර ගන්නද කියලා. ආපහු මේක 2 seconds මේම අල්ලගෙන තියාම ඔන්න අවුට් එක තියෙනවා. හරි. දැන් අපි මේක ප්‍රැක්ටිකලි බලමු කොහොමද මේක වැඩ කරන්නේ. වෙනද විදියට මෙතන 12 volts මෙතනින් දීලා තියෙනවා. 12 volts දීලා තියෙනවා. මේකේ ඔන්න මේක අපි ඔෆ් කරලා අපි මෝටර එකට සම්බන්ධය දෙනවා. මේක ගිහලා ඇතිලා. ඔයාලට පේනවා ඇතිනේ. මෙතන කරකිනවා පේනවා ඇතිනේ. හරි. දැන් අපි බලමු. අපි ඩිලේ එක දුන්නේ තප්පර 2යි. ඔන්න හොඳට අහගන්න මම කියන දේ. ඩිලේ එක මම සෙට් කරේ තප්පර 2යි. මේකේ ඕන් අවස්ථාව තප්පරයයි ඕෆ් තප්පර 3යි. රයිට්. දැන් අපි ඕන් කරපුවම ඔන්න බලමු. ඕන් කරා 1යි 2යි. අන්න වැඩ කරා. අන්න. තප්පරයි 2යි 3යි. තප්පරයක් වැඩ කරා තප්පර 3ක් 1යි 2යි 3යි. තප්පරයක් වැඩ කරා තප්පර 3ක් ඕෆ් 1යි 2යි 3යි. තප්පරයක් වැඩ කරා තප්පර 3ක් ඕෆ් 1යි 2යි 3යි. ආයි තප්පරයක් වැඩ කරා තප්පර 3ක් ඕෆ්. තප්පරයක් වැඩ කරා තප්පර 3ක් ඕෆ්. තප්පරයක් වැඩ කරා තප්පර 3ක් ඕෆ්. මම අර ඔයගොල්ලෝ දැක්කා අර සෙටින් එක මම තියලා තියෙනවා 10 පාරක් මේක වැඩ කරන්න ඕනේ. පේනව නේද? ඔයගොල්ලන්ට හොඳට පේනවා ඇති දැන්. ඔන්න කරගෙනවා. ඕෆ්. දැක්ක නේද? 10 පාරක් වුණාට පස්සේ මේක ඉවරයි. හරි. දැන් අපි මේක මේ පොඩ්ඩක් උඩ තප්පර 3ක්ම දාමුකෝ. තප්පර 3ක් ඕන්, තප්පර 3ක් ඕෆ්. එතකොට මේ හොඳට මේක බලා ගන්න පුළුවන් ක්ලියර්ලි. නම වැඩි කරනවා. තප්පර 3යි. හරි. එතකොට තප්පර 3ක් pulse positive pulse on තප්පර 3යි plus මේ pulse negative off time එක තප්පර 3යි. අපි delay එක set කරා තප්පර 2ක්. වාර ගාන මේ process එක දුවන වාර ගණන අපි set කරා 10 පාරක් කියලා. හරි. දැන් අපි දීලා බලමු මොකද්ද වෙන්නේ කියලා. ඔන්න බලන්න. මම on කරා. 1යි 2යි. අන්න ඔන්න. තප්පර 3යි. තප්පර 3ක් ඕෆ්. ඔන්න තප්පර 3ක් on. තප්පර 3ක් ඕෆ්. තප්පර 3ක් on. තප්පර 3ක් ඕෆ්. තප්පර 3ක් on. තප්පර 3ක් seconds 3 seconds off. 3 second on. 3 second off. 3 second on. 3 second off.
3 second on, 3 second off, 3 second on, 3 second off, 3 second on, 3 second off, 3 second on, 3 second off. දැක්කනේ 10 පාරක් ගියාට පස්සේ මේක ඔටෝ ඕෆ් වුණා. හරි. දැන් ඕගොල්ලන්ට තේරෙන්න ඇති මේ මම මේ කියපු දේ මම හිතනවා ඔයගොල්ලෝ දලා අදහසක් ගන්න ඇති. ඒ වගේ මේ උඩ තියෙන්නේ පල්ස් පොසිටිව් එක, පල්ස් ඕන් ටයිම් එක 3 seconds, යට තියෙන්නේ පල්ස් ඕෆ් ටයිම් එක නෙගටිව් 3 seconds. ඒ කියන්නේ මෝටරේ තප්පර 3ක් වැඩ කරා, තප්පර 3ක් ඕෆ් වුණා. තප්පර 3ක් වැඩ කරා, තප්පර 3ක් ඕෆ් කරා. මේ වගේ ෆ්‍රීකවන්සි 10 පාරක් වැඩ කරා. මොකද අපි මේක සෙට් කරලා ඔයගොල්ලෝ දැක්කම සෙට් කරනවා මේ 10 පාරක් වැඩ කරනවා. රයිට්. දැන් අපි බල්බ් එකකුත් දාලා බලමු කොහොමද කියලා. මේකේ මේ මෝටරේ හරි. අපි දැන් මේ මෝටරේ පැත්තකින් තියලා අර ඉස්සර ගෙනාපු අපි අර බල්බ් එක කෝ බල්බ් දැන් මේක නිවලා තියෙන්නේ. හරි. අපි මේකේ පොසිටිව් එක මේ කහ පාට එකට දානවා. පොසිටිව් එක කහ පාට එකට දැම්මා. ඉතින් මම කියන්නේ මේක මේ ගොඩක් අය සාමාන්‍යයෙන් ඉතින් සාමාන්‍ය වෙලාවලට කමෙන්ට්ස් දානවා ඕක මේ ඕක අපි දන්නවා එහෙම කියලා. ඉතින් මේ මම මේක කරන්නේ ඇත්තටම ආධුනිකයන්ට. මම දන්න දෙයක් මම හිතනවා මම ආධුනිකයන්ට මේක මේ ඇත්තටම මම මේ ටාගට් කරන්නේ ගොඩක් මේ ආධුනිකයන්ට. හරි. දැන් අපි මේකෙත් නිකන් සෙට් කරලා බලමු. පල්ස් මෝඩ් එක ටිකක් බලන්න අමාරුයි. ඒ වුණාට මේ හරි. දැන් ඔයගොල්ලෝ මේ බල්බ් එක බලා ගන්න. දැන් මම දීලා තියෙන්නේ මෙතන තියෙන්නේ තප්පර 3ක් on time, තප්පර 3ක් off time, තප්පර 3ක් on time, තප්පර 3ක් off time. ඒ වගේ 10 පාරක්. හරි. right. දැන් ඔන්න මම මේක on කරා. එතකොට delay එක අපි දැම්මේ 2 seconds. ඔන්න on කරපු ගමන් on වෙන්නේ නැහැ. හරි. delay එක 90. අපි කියමුකෝ අපි මොකක් හරි මෝටර් එකක් වැඩ කරන්න ඕන තප්පර 10කට පස්සේ. එතකොට අපිට අතනින් අර delay එක set කරන්න පුළුවන්. හරි. ඒක අපි ආපහු කරලා බලමුකෝ. හරි. මෙතන තියෙන delay එක 2 second නේ. අපි මේක 5 second වගේ කරමුකෝ. ඔයගොල්ලන්ට වෙනවා ඇති. අතරයි 5 second දාමු. ඔන්න 5 second. මේකත් හරි. දැන් මේක ඕෆ් කරා. හරි. දැන් අපි මෙතනට දුන්නා. මෙතනට දීලා තින්නේ. අපි බල්බ් එක බලාගෙන ඉන්න. අපි මේක ඕන් කරමු. 1යි 2යි 3යි 4යි 5යි. ඔන්න 3 second on, 3 second off. 3 second on, 1යි 2යි 3යි. on, 3 second on, 3 second off. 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 අද මේ වීඩියෝ එකෙන් මේ ඔයගොල්ලෝ මේ වීඩියෝ එක බලලා පොඩි දැනුම මේ ඔයගොල්ලන්ගේ දැනුමට පොඩි දෙයක් හරි එකව කරගත්තා කියලා. ඉතින් ඔයගොල්ලෝ හිතනවා නම් මේ වීඩියෝව ඔයගොල්ලන්ට ප්‍රයෝජනවත් වුණා කියලා කරුණා කරලා මගේ channel එක subscribe කරලා like එකක් සමගින් bell icon එක ඔබලා මගේ channel එකට පුංචි සහයෝගයක් දෙනුවෙන් ඉතාම කරුණාවෙන් ඉල්ලා සිටිනවා. So friends, I think you guys have gained some knowledge by watching this video. So friends, if you think this video is informative,
Please subscribe and hit the bell icon along with a like. Thanks for watching. ඉතින් මගේ YouTube channel එක සමග මෙපමණ වෙලා රැඳී සිටි ඔබ සියලු දෙනාටම බෙහෙවින්ම ස්තුතියි.